ඉබෝන් මම හිතන්නේ මේ මාසෙකින් විතර වීඩියෝ එකක් කරන්නේ. රයිට් එකක් හේතු කිහිපයක් තිබ්බ එකක් ෂෙයා මාකට් එක ගොඩක් කට්ටිය ඇක්ටිව් නැහැ. රයිට් එකයි අනිත් එක රටේ තියෙන ප්‍රශ්නේ අපි හැමෝගෙම ફોකස් එක තියෙන්නේ අපේ බේසික් නීඩ්ස් ටික හොයාගන්න, ගෑස් ටික, පෙට්‍රල් ටික හොයාගන්න. රයිට් ඒකයි ඒතර මගේ පර්සනල් ලයිෆ් එකෙත් මම ওই ජොබ් එක මාරු කරලා වෙන තැනකට ගියා. ඒ පැත්තට මම පොඩක් ફોකස් කරා. රයිට් ඒකත් එක තමයි එක ටයිම් එක ආවෙ නැතුනේ. හැබැයි මට එන ඊමේල් වල නම් ලොකු අඩුවක් තිබ්බේ නැහැ. රයිට් එක එක ඇඩ්වයිස් අහලා පෝර්ට්ෆෝලියෝ රිවිව් කරන්න කියලා අහලා සමහර ඒවාට මම රිප්ලයි කරනවා. ඉතින් ඒත් එක්ක ආපු එක ඊමේල් එකක් හිතුණා මට මේක ගත්තා නම් හොඳයි කියලා කතා කරන්න. ඒකෙදි දැන් රටේ තියෙන දැන් සිටුේෂන් එකෙත් යම් යම් දේවල් ටික කතා කරන්න පුළුවන් හින්දා. හරි? අපි ඉස්සෙල්ලා ප්‍රශ්නේ කියලා ඉමු. right? First, I would like to thank you for the service you are doing from YouTube channel. I am 25 years old, a fresh graduate from government university and working in IT sector. I am getting a good salary and my expenses are very low as I am still unmarried. I want your advice to manage, invest them properly, right? දැන් ඇත්තටම IT sector එකේ සහ තව කීපයක් තමයි ඇත්තටම සර්වයිව් වෙලා ඉන්නේ. ඒකේ වැඩ කරන කට්ටිය, right? ඒක කට්ටියට ගොඩක් ඉන්ක්‍රිමන්ට් එකක් යාලගේ සැලරි එක පෙක් කරා, සමහර කම්පැනි අලවන්සස් දුන්නා. අනිත් එක මේ රිසෝසස් වලට ස්කිල් රිසෝසස් වලට සෑහෙන ඩිමාන්ඩ් එකක් තියෙනවා, right? එකක් අපිට ඕන ස්කිල් එකට කට්ටිය නෑ, right? හරි පුද්ගලෙක් හොයන්න 20ක් 30ක් ඉන්ටර්විව් කරන්න ඒත් නැහැ හොයාගන්න. දැන් මම පර්සනලි ওই ඉන්ටර්විව් ප්‍රොසෙස් එක ගොඩක් ඉන්න හින්දා දන්නවා. හරි අමාරුයි හොයාගන්න. ඉතින් කම්පනිස් ගොඩාක් ඇවිල්ලා තියෙන මාකට් එකට ඒගොල්ලෝ සෑහෙන එක්ස්පෑන්ඩ් කරනවා රිසෝසස් වලට සෑහෙන ෆයිට් එකක් තියෙනවා රිසෝසස් වලට ඩිමාන්ඩ් කරන්නත් පුළුවන් හරි ඒ හින්දා දැන් මේක අහගෙන ඉන්න යං කට්ටිය ඉන්නවනම් එයාලගේ ඔයාලගේ යං රිලේෂන්ස්ලා ඉන්නවනම් පුළුවන් නම් මේ සෙක්ටර් පැත්තට යන්න කියන්නේ ඩිග්‍රියක් හරි ස්කිල් එක හොයාගන්න දැන් ගොඩාක් ඔන්ලයින් තියෙන ටූල්ස් තියෙනවා සෑහෙන සර්වයිව් වෙන්න පුළුවන් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් හරි ඉන්ඩස්ට්‍රි එකේ I have already invested a considerable amount in share market. Is this the right time to invest more? Yes. Right? මාගෙත් extra cash මම තාම දාන්නවා. මම ඒක chunk විදිහට පොඩ collect කරගන්නවා. හරි? මෙහෙම මේකේ දෙකක් තියෙනවා මම ඒක දෙක කියන්නම්. If yes, can you give me a help to select good ones from dollar earning counters and others? I feel crisis is the best opportunity. මෙහෙමයි. මේ සිටුේෂන් එකේ යස් සෑහෙන පල්ලෙහාට ඇවිල්ලා තියෙන එකක් තමයි රටේ තියෙන සිටුේෂන් එකයි මේ ආර්ථික සිටුේෂන් එකත් එක්ක සමහර මිනිස්සු ඩෙස්පරේට් වෙලා රයිට් ඒකත් එක්ක සෙල් කරපු කට්ටිය ඉන්නවා සමහර කට්ටිය ඉන්වෙස්ට් කරන්න සල්ලි නැහැ ඩිස්පෝසබල් ඉන්කම් එක අඩු වෙලා රයිට් ලෝන් එකක් ගන්න බෑ මාජින් දාන්න බෑ රේට්ස් වැඩි මේ ගොඩාක් රීසන් හින්දා මාකට් එක පල්ලෙහාට ඇවිල්ලා තියෙන්නේ රයිට් අනිත් එක පොලිසි අන්සර්ටනිටි එකකුත් තියෙනවා දැන් නම් පොඩ්ඩක් ඒක ලෙවල් එකට ඇවිල්ලා ඒත් මං හිතන්නේ ඒක හරියටම ක්ලියර් ඩිරෙක්ෂන් එක තියෙනවා කියන එක ඉතින් ඩොලර් earning companies ගත්තාම එක්ස්පෝ රයිට් එක්ස්පෝ එක අපි හැමෝම දන්න එක්ස්පෝ එකේ ප්‍රශ්න ටිකක් තියෙන එක්ස්පෝ ෆන්ඩමෙන්ටල් නෙමෙයි එක්ස්පෝ එකේ එකක් තමයි ලොකු තියෙන මාජින් ගත්ත පිරිසක් සෑහෙන ඉන්නවා රයිට් ඒගොල්ලෝ සැරින් සැරේ මේක ක්ලියර් කරන්න පටන් ගන්නවා ක්ලියර් කරන්න එකක් තමයි මාජින් රේට් සෑහෙන වැඩි වෙලා රයිට් 12% 13% වලට ගත්ත මාජින් එක සමහර කම්පැනිස් දැන් 25% විතර charge කරනවා රයිට් ඒතකොට මේවා සෙටල් කරන්න එපා රයිට් ඒතකොට මේගොල්ලෝ පෝර්ට්ෆෝලියෝ පොඩි ප්‍රමාණයක් සෙට් කරනවා ඒක එකක් එහෙම නැත්නම් ෆන්ඩමෙන්ටලි ලොකු එකක් දකින්න එකක් හැබැයි කන්ටේනර් ඉන්ඩෙක්ස් එකේ කන්ටේනර් රේට්ස් වල පොඩ්ඩ අඩු වෙලා තියෙනවා රයිට් ඒක ඔය ගණන් වලට සස්ටේනබල් නැහැ උඩ තිබ්බ ගණන් වලට හැබැයි අපි ලොන් ටර්ම් view එක බලපුවාම කම්පැනි එක රයිට් ලංකාවේ ආර්ථිකයෙන් සම්පූර්ණයෙන්ම ස්වායත්ත වෙලා තියෙනවා රයිට් ඒක සම්පූර්ණයෙන්ම ඉන්ඩිපෙන්ඩන්ට් සහ කම්පැනි එකේ ලොකු ඕගනික් growth එකක් තියෙනවා ඉතින් ලොන් ටර්ම් view එකක් තියෙන කට්ටිය ඒක හෝල්ඩ් කරගෙන ඉන්නවා රයිට් දැන් latest 100 shareholders 200 shareholders list එක ඇවිල්ලා ගත්තාම ඒකෙත් top කට්ටියගේ වෙනසක් නැහැ ඒගොල්ලෝ සමහර කට්ටිය accumulate කරලා තියෙනවා හරි ඊට අමතරව ගත්තොත් ප්ලාන්ටේෂන් ගැන මම වෙනම කතා කරලා තියෙනවා දැන් ප්ලාන්ටේෂන් වල මම කලිමුත් කිව්වා ටී සෙක්ටර් එකේ හිස්ටරි එක හොඳම ප්‍රයිස් එක එනවා රයිට් ඒක රබර් වලට වෙනම ඩිමාන්ඩ් එකක් තියෙනවා දැන් පාම් ඔයිල් උනත් පාම් ඔයිල් බෑන් එක හුඟක් වෙලාවට chances තියෙන පාම් ඔයිල් බෑන් එක රිවයිස් වෙන්න හරි එකක් ගොඩක් හේතු තියෙනවා ඒකෙන් දැන් ධම්මික පෙරේරාත් ඇතුළට වෙයිලා තියෙන්නේ රයිට් ඒතකොට යාගේ විෂන් එකත් මේ පොලිසි වලට යම් ප්‍රමාණයකට වැටෙනවා රයිට්
එකත් එකයි ඉතින් ඉන්ෆ්ලුවන්ස් එකක් තියෙනවා රයිට් අන්තික තියෙන ඩොලර් ටික ඉතුරු කරගන්නත් රයිට් palm oil ගේන්න ඩොලර් 200 මිලියන් විතර යනවානේ රයිට් ඒ ප්‍රමාණයත් සෑහෙන අඩු කරගන්න පුළුවන් අපිට එක්ස්පෝර්ට් රෙවෙනියු එකකුත් ගන්න පුළුවන් හරි ඉතින් ඕක රිවයිස් වෙන්න chances තියෙන ප්ලාන්ටේෂන් හොඳ ප්ලාන්ටේෂන් ඔක්කොම වගේ හොඳයි කැලණි වැලි එල්පිටිය වටවලා ඊට පස්සේ නමුණු කුල්ල රයිට් කේ ගෝල් රයිට් ටී ප්ලාන්ටේෂන් ගත්ත තලව කැලි ප්ලාන්ටේෂන් මේවා ගොඩක් හොඳයි හරි ඒවා ගන්න බලන්න ෆයිනෑන්ස් රයිට් ඊට පස්සේ හේලිස් එක්ස්පෝර්ට් එක ඊට පස්සේ අපරල් සෙක්ටර් එකේ රයිට් TJL MGT රයිට් මේවත් අපිට growth එකක් තියෙනවා ඒ sectors වල growth එකක් තියෙනවා රයිට් දැන් මම දැක්ක cotton price එක පල්ලෙහාට එනවා කියලා හරි ඒතකොට TJL වගේව cotton dominator රයිට් මම දැන් එයා ඉන්ඩිවිජුවලි බලන්න ඕන කොච්චර මේවා වැලුද කියලා මම in general overview idea එකක් දෙන්නේ හරි ඊට පස්සේ බලමුකෝ හැබැයි අනිත් එක දැන් මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා දැන් මේ සිටුේෂන් එකේ ගොඩක් local manufacturing companies සෑහෙන hit වෙනවා right local construction companies එතකොට එයාලගේ දැන් construction sector එක almost halt වෙලා තියෙන යම් ප්‍රමාණයක් පොඩිවට යනවා හරි එතකොට දැන් අද ජූන් 30 ජූන් වලින් end වෙච්ච quarter එකේ results එන්නේ තව මාස එකමාරකින් හරි එතකොට මේකේ අනිවාර්යයෙන්ම quarter results down වෙනවා එතකොට මේක anticipate කරලා යම් ප්‍රමාණයකින් සමහර companies ගොඩක් පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. දැන් access එහෙම රුපියල් 10ට ඇවිල්ලා තියෙන්නේ. හරි. එතකොට ඒ පැත්තේ කරපු ගොඩක් companies වල අඩු පල්ලෙහාට ඇවිල්ලා තියෙන දැන් ACL එක මම හිතන්නේ 40s 50 වගේ. right. සමහර වෙලාවට ගොඩක් results අඩු වුණොත් right market එක anticipate කරනවට වඩා results අඩු වුණොත් තා පොඩ්ඩක් මේවා පල්ලෙහාට එන්න පුළුවන්. right. ඒ හින්දා ඒ පැත්තට සල්ලි දාන්න එපා right ඩොලර් කම්පනීස් ගන්න පුළුවන් නම් පොඩ ගතට කමක් නැහැ හරි මෙහෙමයි දැන් මේ ඕක අපිට හරියටම කියන්න බෑ ප්‍රෙඩික්ට් කරන්න බෑ ගොඩාක් වේරියේෂන් තියෙනවා right අපි රටේ තියෙන මේ වෙලාවේ ප්‍රශ්න ගොඩක් එක්ක පොඩි දෙයකට උනත් පැනික් වෙන්න පුළුවන් right ඉතින් ඒතකොට තව මේවා පල්ලෙහාට එන්න පුළුවන් හරි හැබැයි ඉතින් ඉන්වෙස්ට් කරනවා නම් යම් ප්‍රමාණයක් පොඩි ප්‍රමාණයක් ඉන්වෙස්ට් කරන long term view එක බලාගෙන හරි In addition to share market, I am holding to buy USDT. As I am new to the crypto market, I am not hoping to do spot trading in large amounts for now. I am hoping to keep USDT as an emergency fund. Right? They can be converted to rupees within several days. Right? Then මෙහෙමයි. USDT then මම USDT ටිකක් ගත්තා 230 240 ඔය range එකේදී. හරි? දැන් 350 ඉන්නේ 350 වල පොඩක් උඩින් ට්‍රේඩ් වෙන්නේ හරි ඔයාගේ අයිඩියා එක හොඳ හෙඩ් එක හොඳ හැබැයි මේ වෙලාව USDT ගන්නවා කියන එක ටිකක් මට නම් කියන්නේ එක්ස්පෙන්සිව් රයිට් ඒක ඇයි කියන්නේ දැන් අපි එක්ස්චේන්ජ් රේට් එක මේන්ටේන් කරගෙන යනවානේ රයිට් මේක ෆික්ස් කියන්නේ හાર્ඩ් පෙක් කරලා නැහැ හැබැයි සෙන්ට්‍රල් බැංක් එකෙන් රේන්ජ් එකක් දෙනවා මේ රේන්ජ් එකේ තමයි යන්න කියන එක හරි එතකොට දැන් ඩොක්ටර් නන්දලාල්ගේ කතාව අපහම එයා ප්ලෑන් කරන්නේ එයා ගොඩක් මෙෂර්ස් අරන් තියෙනවානේ ඩොමෙස්ටික් රේට්ස් වැඩි කරලා ඊට පස්සේ ගොඩක් අනිත් ඒවා දැන් මේ බ්ලැක් මාකට් එකේ තියෙන සල්ලිත් එහෙම නැතු channel වලින් ගන්න හරි ඒවා ගොඩක් සාර්ථක වෙලා තියෙන සමහර වෙන්න තියෙනවා ඒකට එයා කියන්නේ මේක 300 range එකට පල්ලෙහාට ගන්න ඕන කියලා right ඒකට එයා දැන් USDT ගත්තොත් USDT එකයි exchange rate එකයි මේ සමානුපාතිකව යනවානේ right පොඩි margin එකක් තියාගෙන උඩට හරි ඒකට දැන් 370ට යනවා නම් USDT එක right මේක 300ට આવොත් මේක 320ට එන්න පුළුවන් USDT ටික. right එහෙනම් දැන් මේක රත ගහන එක මම නම් කියන්නේ ටික රිස්කි. හැබැයි අයිඩියා එක හොඳයි. මොකක් හරි වෙලාව මේක පල්ලෙහාට එලා ස්ටේබල් වුණොත් ටිකක් අරන් දාගත්ත කමක් නැහැ. හරි? I'm hoping to keep my bank balance below 50% of my monthly salary. No fixed deposit until the end of the high inflation. මෙහෙමයි දැන් 25% වගේ සමහර තැන්වල දෙනවා. හරි. මේ වෙලාවේ එකක් yes real rate එක ගත්තාම negative වෙන්න පුළුවන්. හරි. හැබැයි මම නම් කියන්නේ මේ rate එකේ FD ටිකක් තියාගත්තට පාඩු නෑ. right. ඒ කියන්නේ යම් ප්‍රමාණයක් අපි FD අපි cash තියෙන්න ඕන. liquidity එක බලපුවම මොනක් හරි emergency fund එකකට එන මේ rate එකට අපිට long term දාන්න පුළුවන් අවුරුදු 3-4ට වගේ දාලා හරි FD ටිකක් තියාගත්තට පාඩු නෑ. හරි. FD වලින් සම්පූර්ණයෙන්ම අයින් වෙන්න කියලා හිතන්න එපා. මොකද ඉන්ෆ්ලේෂන් එක end of high inflation කියනවා. ඉන්ෆ්ලේෂන් එක අඩු වෙන්න කියලා ගත්තොත් ඔය රේට්ස් උත් පල්ලෙහාට එනවා. තේරුණාද? එහෙනම් මේ වෙලාවේ මම නම් FD ටිකක් තියාගන්න මේ
situation එකේ. හරි mix portfolio එකක් තියාගන්න. I'm hoping to invest the rest either on real estate, coconut state, or a vehicle, loan or lease, or I can buy commercial building near a main road. Which one do you recommend considering the current situation? Should I postpone the investment on vehicle? මෙහෙමයි මගේ ලං දැක්ම property market එකයි vehicle market එකයි overpriced මේක පල්ලෙහාට එන්න ඕනේ. හරි. ඒකට හේතු මම කියන්නම් වෙන ස්ලයිඩ් එකකුත් පොඩ්ඩක් මම පොයින්ට්ස් ටිකක් දැම්මා. එකක් තමයි විවිධ හේතු ටිකක් තියෙනවා. රයිට් එකක් මේ තියෙන රේට්ස් වලට මේවා කවුරුත් ගන්න නැහැ. රයිට් මේවා හයිප් වෙලා තියෙන්නේ. රයිට් මේ තියෙන ප්‍රශ්න ටික පල්ලෙහාට එන්න ඕන මම පොඩ්ඩක් කියන්නම්. හරි. My final goal is to create diversified passive income source to I retire early and enjoy the life. Other than these, can you give me some tips to achieve my long-term goal? I believe that most of people in my age has the same set of problems. Your expertise will help us to take better decisions. මේ වගේ young age එක මේ වගේ decisions ගන්නවා නම් මාර හොඳයි right. සමහර කට්ටිය invest කරන්න හිතන්නේ 40ත් පැනලා right. හැබැයි young age එකේ මෙහෙම දැක්මක් තියෙන එක හොඳයි right. ඉතින් ඒක කරන්න හරි. ඔන්න ඕකේ දැන් මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා දැන් what we can expect කියන මේ current situation එක හරි. automobile and property market to come down ඒක මම බලාපොරොත්තු වෙනවා හරි. එකක් තමයි මේ තියෙන rates වලට කවුරුත් කාටවත් lease එකක් දාන්න බෑ right. කාටවත් personal loan එකක් දාන්න බෑ හරි. මේ තියෙන ප්‍රශ්නත් එක්ක මේ එකක් ඒක දාන්න තරම් ඉන්කම් එකකුත් නැහැ. low disposable income right. මේ වගේ interest rate එකක් මේ වගේ loan ප්‍රමාණ ගන්න affordable නැහැ එකක්. අනිත් එක තමයි යම් ප්‍රමාණයක් property market එක එතකොට දැන් වෙන්නේ දැන් property market එක පල්ලෙහාට වෙයි කියලා හිතන යම් ප්‍රමාණයක් ඉන්න migrate කරන්න බලාගෙන right. ඒතකොට ඒගොල්ලොන්ගේ property යන market එක sell කරන්න හරි. ඊට පස්සේ මේ loan ගෙවා ගන්න බැරුව right. loan ගෙවා ගන්න බැරුව default වෙන කට්ටිය හරි. දැන් හිතන්නකෝ මොකක් හරි business එකක් කරනවා right. ඒ business එක bankrupt වෙන පොඩි business සෑහෙන bankrupt වෙයි. හරි. එතකොට මේව settle කරන්න බැරි වුණාම මේ මිනිස්සුන්ගේ ඒගොල්ලෝගේ ගෙවල් ටික හරි මොනවා හරි banks වලින් දාන sell කරන්න. ඒවා market එකට එන්න පුළුවන්. ඒවත් එකම vehicle market එක right. දැන් හිතන්නකෝ දැන් මේ 3 wheel කට්ටිය තියෙන කට්ටිය එතකොට car උනත් හරි කාර් එකක් මේන්ටේන් කරනවා කියන එක ඇවරේජ් පර්සන් කෙනෙකුට හරි අමාරුයි right. සර්විස් එක වැඩි මේ වගේ පෙට්‍රල් ගාන වැඩි right. හවඩේ මේ මිනිස්සු සමහරට කාර් එක දාන්න පුළුවන් සෙල් කරන්න දාලා එක්ක බයික් එකක් ගයි එක්ක නැත්තම් ජන පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් යූස් කරයි right. අන්න ඒ වගේ සප්ලයි එක වැඩි වෙයි කියලා බලාපොරොත්තු වෙනවා ඉස්සරහට ඉක්මනටම right. ඊළඟ මාස 3-4 යනකොට මේ වගේ prices එන්න පටන් ගයි පල්ලෙහාට අපි දැකලා තියෙනවා ඒක මේ apartment වල දැනට මේක දකින්න right. ඔයගොල්ලෝ ඇඩ්වර්ටයිස් බැලුවොත් එහෙම ඒගොල්ලෝ විවිධ විදිහට right මේවා ඇඩ්වර්ටයිස් කරනවා මිනිස්සුන්ට ගන්න එක්කෝ ඉන්ස්ටෝල්මන්ට් ගෙවන්න හරි විවිධ විදිහට. CAC එක in general මං හිතන්නේ මං බලාපොරොත්තු වෙන්නේ stagnate වෙයි කියලා එකක් තමයි මේ හරියට clear direction එකක්. දැන් අද වෙනකොට IMF එකේ අර initial මේවා discussion තිබ්බා. හැබැයි මට පේන විදිහට IMF funds උන තව කල්යයි එන්න. හරි. staff level agreement ගහලා මේක finalize වෙන කල්ලේ මොකද ගොඩාක් ප්‍රශ්න තියෙනවා අපේ රටේ විසඳ ගන්න. right. ඒ අයලගේ එකක් තමයි අපේ ඔය පාඩු ලබන රාජ්‍ය ආයතන මේව ප්‍රයිවටයිස් කරන්න ඕන. අපි එන ලොකු නූල් බෝලයක් පටලගෙන ඉන්නේ ඒක ලියා ගන්න ලේසි නෑ. හරි. අනිත් එක තමයි macro level development එක මේවා හරි current crisis එක අනිත් අලුතෙන් funds එන්නේ නැහැ. right. අලුතෙන් funds එන්නේ නැහැ. ඒතකොට US පැත්තේ ඩොලර් වල රේට් වල ඉන්ට්‍රස්ට් රේට් වැඩි කරපුවම ෆන්ඩ්ස් ගොඩක් ඒ පැත්තේ යනවා ඩෙවලොප් රටවල් වලට හරි. අනිත් එක ග්ලෝබල් රිසෙෂන් එකක් එනවා. හරි. ඒතර රිසෙෂන් එකත් එක්කම මම හිතනවා හුඟක් වෙලාවට ওই සමහර කොමොඩිටි ප්‍රයිස් පල්ලෙහාට එයි කියලා සමහරව දැන් already started right. ඒතර ඩිමාන්ඩ් එක අඩු වෙන්න ගත්තාම ෆුවල් ප්‍රයිස් එක උනත් අනිත් කොමොඩිටි උනත් පල්ලෙහාට එන්න පුළුවන්. හරි. රෂියා යුක්‍රේන් වෝ එකත් දැන් සෑහෙන කාලයක් ආවා දැන් මේක කොයි වෙලේ හරි ඉවර වෙන්න ඕන right. ඉවර වෙලා මේ ප්‍රශ්නෙත් විසඳෙලා right. මම හිතනවා හුඟක් වෙලාට මේ පල්ලෙහාට එයි කියලා right. ඉතින් මේවා ගත්තාම overall මේවා ටික කන්සිඩර් කරපුවාම ඉතින් overall මට කියන්න තියෙන්නේ property market එකට vehicle market එකට දැම්මෙන් දෙන්න එපා right. cash ටිකක් තියාගන්න right. අපිට near term මේකේ අපිට bargain hunt එකකට යන්න පුළුවන්. ෂෙයා මාකට් එක ගත්තාම ඩොලර් කම්පනීස් වලට ස්ලෝලි
එන්න වෙන්න හරි අනිත් ඒවා පොඩ්ඩක් බලන් ඉමු කොහොමද මේකේ ඕවරෝල් ඩෙවලොප්මන්ට් එක යන විදිය කියලා. හරි. ඒක බලලා ඩිසිෂන් එකක් ගමු. early stage එකේ ඉන්වෙස්ට් කරන එක හරිම හොඳයි. රයිට්. එතකොට යම් කාලයක් වෙද්දී රිටයර්මන්ට් එක බලාපොරොත්තු වෙන්න පුළුවන්. හරි. මම පර්සනලි හිතා හිටිය රිටයර්මන්ට් එකක් ගන්න තව අවුරුදු 3-4කින්. හරි. දැන් මේ වෙච්ච දේවල් එක්ක මම හිතන්නේ ඒක ලීසින් කරගන්න පුළුවන් වෙයි කියලා. හරි. බොහොම ස්තුතියි.